පට්ටම ඩියුරබිලිටි එකක් තියෙන ලංකාවට අලුතෙන්ම බැහැපු Redmi Note 15 series එකේ සුපිරිම වැඩකාරයා ගැන අපි අද කතා කරමු. මෙයා තමයි Redmi Note 15 Pro Plus 5G. අපි මුලින්ම මෙයාව අන්බොක්ස් කරගෙන යමු. මේ ෆෝන් එකේ ඩියුරබිලිටි එක ගැන කතා කරොත් Gorilla Glass build එකක් තියෙන නිසා මේ ෆෝන් එක උඩ ඉඳලා බිම වැටුණත් චූටිම සීරීමක්වත් වෙන්නේ නෑ. ඒ විතරක් නෙමෙයි, මේ ෆෝන් එක ගන්න ඔයාලට ෆෝන් එක පොළේ ගැහුවත් බිම වැටුණත් කිසිම බයක් නැතුව ෆ්‍රී දෙපාරක් ස්ක්‍රීන් එක රීප්ලේස් කරගන්න පුළුවන්. මේ ෆෝන් එකේ කර්ව් ඩිස්ප්ලේ එක තියෙන නිසා මේ ෆෝන් එක යූස් කරද්දී අපිට මාරම ප්‍රීමියම් ෆීලිං එකක් ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ චිප්සෙට් එක ගැන කතා කරොත් Snapdragon 7S කියන චිප්සෙට් එක තමයි මේගොල්ලෝ අපිට දීලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි, මිලි ඇම්පියර් 6500ක පවර්ෆුල් බැටරි කැපැසිටි එකක් තියෙන මේ ෆෝන් එකට 100 watt fast charging තියෙන නිසා ෆෝන් එක මෙහෙම කරද්දී චාර්ජ් කරගන්න පුළුවන්. මේ ෆෝන් එකේ තියෙන විශේෂම දේ තමයි මෙගාපික්සල් 200ක සුපිරිම කැමරා බිල්ඩ් එක. මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ වගේ කැමරාවක් දීලා තියෙන ලෝකෙ එකම ෆෝන් එක තමයි මේ ෆෝන් එක. ඉතින් ඔයාලා බයිසෝන් එකට ආවොත් මේ ෆෝන් එක එක්ස්පීරියන්ස් කරලම බලලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, 130ක ඩවුන් පේමන්ට් එක කරලා ටික ටික ගෙවන්න ගන්නත් පුළුවන්. එහෙනම් මේ ෆෝන් එක එක්ස්පීරියන්ස් කරලම බලලා ගන්න ඔයත් අදම එන්න බයිසෝන් එකට.